සුබ දවසක් යාළුවනේ. ඉතින් ඔන්න අදත් අලුත් වීඩියෝ එකකින් ආවේ. ඉතින් අදත් මම අරගෙන ආවේ අපි කොහොමද Windows machine එක අප්ඩේට් වෙන එක නවත්තන්නේ කියලා. ඒතර මේක ලොකු කරදරයක්, අපේ data නාස්ති වෙනවා. ගොඩක් ක්‍රම තියෙනවා මේක නවත්තන්න. ඒ සමහර ක්‍රම වැඩක් නැහැ, සාර්ථක නැහැ. ඉතින් මම අද අරගෙන ආවේ ඔයාලට හරියටම මේක 100%ක්ම සාර්ථක ක්‍රමය මේකයි. ඉතින් මම හිතනවා මේක වැදගත් වෙයි කියලා යාළුවොත් එක්කත් ෂෙයා කරගන්න. මොකද අපේ කාලේ data ඔක්කොම නාස්ති වෙනවා. සමහරුන්ට මේ Windows update එක කරදරයක්. සමහරුන්ට මේක අප්ඩේට් කරගන්නවා. ඉතින් ගොඩක් අයට මේක කරදරයක් නිසා තමයි මම මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් අපි බලමු මේක හරියටම කරන්නේ කොහොමද කියලා. විවිධ ක්‍රම වලින් තිබ්බට සාර්ථක නැහැ. මේක තමයි සාර්ථකම ක්‍රමය. මම මේක කරලා තියෙනවා. ඉතින් ඒකයි මම මේ වීඩියෝ එක ගෙනාවේ. හොඳයි අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේක කරන්න කියලා. මුලින්ම ඔයාලා ස්ටාර්ට් එකට ගිහිල්ලා right click කරන්න. එතකොට run එකේ එනවා. run එකේ ඔයාලා මෙන්න මෙතන type කරන්න ඕන service.msc කියලා search කරාම හරියටම ස්පෙලිං ගහන්න මේ විදිහට එනවා. ඉතින් ඔයාලා මෙතනින් යන්න ඕන කෙලින්ම හොයාගන්න Windows update කියන එක. යටට යන්න W ඔක බලාගෙන යන්න. එතන ඇති Windows update කියලා. ඔයාලට පේනවා ඇති මම මේ select කරලා තියෙන්නේ. ඒක right click කරලා properties යන්න. properties ගියාම ඔයාලට පේනවා මෙතන දැන් මගේ මේ manual වැටලා තියෙන්නේ. update manual දෙන විදිහට. ඉතින් අපිට මෙතනින් උඩ එතන click කරාම පුළුවන් select කරගන්න මොකද කරන්න කියලා. ඔන්න මම select කරන්න හදන. ඉතින් මම මෙතනින් මේක disable කරගන්නවා. disable කරලා apply කරලා okay කරන්න. එතකොට මේ Windows update වෙන්නේ නැහැ. හැබැයි මේක తాවකාලිකව. ඉතින් ඊළඟට අපිට මේක permanentම කරගන්න ඕන නම් මේක සදහටම අප්ඩේට් එක වහන්න ඕන නම් කරන්න තියෙන තාදයක් තියෙනවා. මම ඒක තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා. ඉතින් අර ඔයාලා කලින්ම වගේ යන්න ස්ටාර්ට් එකට ගිහලා right click කරන්න. එතකොට run කියලා එකක් එනවා. ඊට පස්සේ run එක click කරන්න. ඊට පස්සේ එන මේ එකේ ඔයා ගහන්න ඕන reg edit කියලා. REGEDIT ගහලා search කරන්න. okay කරන්න. ඊට පස්සේ මේ විදිහට screen එක black වෙලා ආවි. ඊට පස්සේ එතන okay කරන්න ඔයාලට එන්නේ. ඊට පස්සේ okay කරලා පස්සේ ඔයාලට මේ වගේ එකක් එනවා. ඔයාලා එතනින් තෝරන්න ඕන H key local machine කියලා එකක් ඇති. ඔයාලට වෙන උතන තුන්වෙනියට තියෙන්නේ. අනේක select කරන්න. එතන යන්න software එකට software click කරාට පස්සේ ඔයාලට යටින් බලන්න පුළුවන් policies පේනවලු. එතන තියෙන Microsoft ඒකට යන්න. Microsoft වලට ගියාට පස්සේ ඔයාලට පේනවා Windows කියලා. ඒක select කරන්න. Windows එක select කරාට පස්සේ ඒක right click කරන්න. right click කරලා new key කියලා තියෙනවා. ඔයාලට බලන්න කරන විදිය key press කරාට පස්සේ මේ වගේ එකක් එනවා. එතන ඔයාලා දෙන්න ඔයාලා එතන type කරන්න Windows update කියලා. හරි මම ඒක විදිහට type කරා Windows update කියලා. හරියට ස්පෙලින් type කරන්න space තියන්න එපා. අපි බලමු ඊළඟට මොකද කරන්න කියලා. ඊළඟට ඒක right click කරලා ආයි new යන්න. new ගිහලා ආයි key කියලා එක select කරන්න. ඊට පස්සේ ඔයාලට පේන යටින් තව folder එකක් ඇදලා දිනවා. ඔයාලා එතන AU කියන එක දෙන්න. AU දීලා enter කරන්න. හරි දැන් ඔයාලා AU කියන එක enter කරලා තියෙන්නේ. select කරලා දැන් ඔයාලා මේ පැත්තේ දකුණු පැත්ත ස්පේස් තියෙන තැනට යන්න. හිස් තැනට එතන ගිහලා right click කරලා new ගිහිල්ලා එතනින් තෝරන්න dword 32 bit value කියන එක select කරන්න. ඔයාලට මෙන්න මේ වගේ එකක් එනවා. ඉතින් ඔයාලා මෙතන rename කරගන්න ඕනේ මේක. ඔයාලා උතෙන්ට දෙන්න no auto update කියන එක. ස්පේස් තියන්න එපා. හරියට ස්පෙලින් බලලා දෙන්න. මේ විදියට
ස්පේස් තියන්න නැතුව දෙන්න. ඊට පස්සේ ඔයාලා සාර්ථකයි එක දීලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතන ඩබල් ක්ලික් කරන්න. ඕකේ කරලා ඩබල් ක්ලික් කරන්න. දැන් මේ වයක් එනවා. ඔයාලා මෙතන අඩ පේනවා. අතන බිඳුව තමයි වැටලා තියෙන්නේ. අපි ඔතෙන්ට එක දෙනවා. එක දීලා ඕකේ කරනවා. එච්චරයි. මේක තමයි කරන්න තියෙන්නේ. ඉතින් අප්ඩේට් එක සදහටම ඉවරයි. කිසි ප්‍රශ්නයක් නැහැ. කරදර වෙන්න දෙයක් නැහැ. ඔච්චරයි කරන්න තියෙන්නේ. රිස්ටාර්ට් කරලා ගන්න. කිසිම විදිහෙන් අප්ඩේට් වෙන්නේ නැහැ. මම ටෙස්ට් කරලා තියෙන්නේ. වැඩේ සාර්ථකයි. ඉතින් මම හිතනවා මේක ඔයාලට වැදගත් වෙයි කියලා. මෙච්චර කල් වදයක් වෙච්ච දෙයක්. ඉතින් කමෙන්ට් එකක් දාන්න කොහොමද කියලා මේක. යාළුවෝ අතරත් මේක බෙදා ගන්න හැමෝටම වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් අලුත් වීඩියෝ එකක් අරගෙන අදට සමු ගන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.